අලි බැලිල්ලයි බලි බැලිල්ලයි එපා වෙන්නේ නෑ. මේ අලිය සතුටින් පෙරලි පෙරලි ඉන්නවා දැක්කම ගෙදර ගෙනියන්න හිතෙනවා නේද? එහෙම නෙමෙයි මේ වෙලා තියෙන්නේ. වෙන දෙයක්. පසුගිය දිනක රාත්‍රී කාලයේදී මිහින්තලේ මහකනදරාවේ සීප්පුකුළමේ අඹගහවෙල හන්දියේදී පිරිසක් එක්ව ගිනි පන්දම් වලින් මේ අලියව පුලුස්සනවා. පිළිස්සුම් තුවාලවල වේදනාව ඉවසාගත නොහැකි අලියා ඒ අසල ගෙවත්තක වේදනාවෙන් දඟලමින් සිට අද පස්වරුවේදී මිය යනවා. අපි ඔබට කුමක්ද කියන්නේ? සත්ව හිංසනයෙන් වළකින්න කියන්නද? සොබා දහම රැකගන්න කියන්නද? කොයිතරම් කාලයක් කිව්වාද? තව කොයිතරම් කාලයක් කියන්නද? මේ අපරාධවලට සොබා දහම අපට දෙන කුලම අඹගහවෙල හන්දියේ මේ ගිනි තියලා කියලා අපිට මේ සමාජ මාධ්‍ය තුලින් දැක්කපු අලියා ගාවට මම මේ ඇවිල්ලා ඉන්නේ. එයා මේ බලන්න උත්සාහ කරනවා නැගිටින්න. මාර ට්‍රයි එකක් දෙන්නේ එයා නැගිටින්න. ඉතින් මේ එයා මම දැනගත්ත විදියට එයා අන්ධ අලියෙක්. ඔයගොල්ලන්ට මට පෙන්වන්න බැහැ අර බලන්න. ඇස් දෙක පේන්නේ නෑ, එයාගේ ඇහැ පේන්නේ නෑ. නමුත් එයා මේ අඹ ගහට අල්ලගෙන ට්‍රයි කරනවා නැගිටින්න.